හායි කොහොමද ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඔයගොල්ලන්ව ගොඩාක් ආදරෙන් මම්මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද මම්මගේ වීඩියෝ එකකින් අරගෙන ආවේ අපි day out එකක් ගත කරන්න ගියපු දවසක් ගැන. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් දවස් කිහිපයක් ඉන්න නැතුව අපි අදම ගිහිල්ලා අදම එන නිසා අපි හිතුවා කොළඹට වඩාත් ළඟ ප්‍රදේශයක් තෝරගන්න ඕනේ කියලා. ඉතින් අපි ගියේ අවිස්සාවේල පැත්තට. ඉතින් ඉස්සෙල්ලාම අපි ගියේ සීතාවක බොටැනිකල් ගාඩන් එකට. ඉතින් මේක හුඟක් ප්‍රසිද්ධ ස්ථානයක් නෙමෙයි. ඒ වුණාට හරිම ලස්සන පරිසරයක් තමයි මෙහි තියෙන්නේ. හුඟක් මල් ಜಾති අඩුයි. ඒ වුණාට ලස්සන පරිසරයක් අපිට දකින්න පුළුවන්. ටිකට් එකක් වෙන රුපියල් 100ක් වගේ. ගාඩන් එකට ඇතුල් වෙච්ච ගමන් අපිට මෙන්න මේ වගේ පරිසරයක් තමයි දකින්න පුළුවන්. අපි උදෙන්ම මෙතනට ගිය හින්දා අවුව වැටිලා හරිම ලස්සන පාට වලින් අපිට ලස්සන පරිසරයක් දකින්න පුළුවන් වුණා. ඉතින් මෙතන බෝට් රයිඩ්ස් එහෙමත් යන්න පුළුවන්. තැන් වල හරිම ලස්සන පොඩි දොළ පාරවල් අපිට දකින්න පුළුවන්. අපිට මේ ගාඩන් එකට උදේ 7:00 ඉඳන් හවස 6 වෙනකන් යන්න පුළුවන්. ඉතින් මම දැකපු දෙයක් තමයි අනිත් ගාඩන්ස් වලට සාපේක්ෂව මේක ලස්සනට මේන්ටේන් කරලා තියෙනවා. ඉතින් අපි දැනගන්න ඕනේ අපි ඒ තැනේ ලස්සන බලන්න යනවා නම් තවත් කෙනෙක්ට ඒ ලස්සන විඳ ගන්න පුළුවන් විදිහට ඒ පරිසරය ඉතුරු කරලා පාසටහන් පමණක් එතන රඳවා තබා එන්න.
ඉතින් ඕගොල්ලන්ට පේනවා වගේ මේ කුඹුක් ගස් ටිකත් එක්ක මේ තැන හරිම ලස්සනයි. හරිම ලස්සන අමුතු නිස්කලංක භාවයක් මෙතන අපිට අත්විඳින්නට පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැක්ක වගේ හරිම ලස්සන පරිසරයක් තමයි මේ බොටැනිකල් ගාඩන් එකේ තියෙන්නේ. මේ වගේ ලස්සන කුඹුක් ගස් ටිකක් තියෙනවා. හරිම ලස්සනයි බලන් ඉන්න. අපි දැන් අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට යනවා. අද අපි යන්නේ අවිස්සාවේලේ තියෙන සීතාවක Miracle Nature Resort එකට. ඉතින් මේක බජට් හොටෙල් එකක්. ඉතින් අද අපි මෙතනට ගියේ Dayout පැකේජ් එකකට. එක පුද්ගලයෙක්ට Dayout පැකේජ් එක වෙනවා 3500ක්. ඒකට වෙල්කම් ඩ්‍රින්ක් එක, ලන්ච් බුෆේ එක, ඒ වගේම pool activities, එතනින් එහාට natural pool එක අපිට use කරන්න පුළුවන්. ඒ වගේ තව පොඩි පොඩි activities ගොඩාක් තිබ්බා. ඒ වගේම මේ පැකේජ් එකට include වෙලා තියෙනවා හවස ටී ටයිම් එකට පොඩි ස්නැක් එකකුයි ප්ලේන් ටී එකයි. ඉතින් ඔයගොල්ලන්ට ඒ ගැන වැඩි විස්තර දැනගන්න ඕනේ නම් මම පල්හ ඩිස්ක්‍රිප්ෂන් එකේ හැම විස්තරයක්ම දාලා තියන්නම්. ඉතින් මේ තියෙන්නේ අපි අද දවස ගත කරන ගත රූම් එක. අපි එක රැයක් ඉන්නේ නැහැ. යන හින්දා අපි රූම් එකක් බුක් කළා. ඉතින් වෙනම තමයි මේ රූම් එකක් බුක් කරනවා නම් බුක් කරන්න ඕනේ. මේ රූම් එක 6000ක් වුණා. Dayout පැකේජ් එකට මේ රූම් එක ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ ඒ හොටෙල් එකේ තියෙන pool එක. මේකත් අපිට use කරන්න පුළුවන් පැකේජ් එකට. ඒ වුණාට අපි හිතුවා මේ pool එකට යන්න නැතුව අපි natural pool එකකට යනවා කියලා. ඉතින් ඔයගලන්ට මේ පේනවා වගේ හරිම සේෆ් විදිහට මෙතන අපිට විනෝද වෙන්න පුළුවන්. අපි නිදහසේ කාලය ගත කරන්න පුළුවන්. මෙතන ඇත්තටම හරිම පිරිසුදුයි. ඕගොල්ලෝ කැමති නම් ඔයගලන්ගේ යාළුවොත් එක්ක ෆැමිලි එකේ අයත් එක්ක පොඩ්ඩක් විනෝද වෙන්න නිදහසේ කාලය ගත කරන්න මම අනිවාර්යයෙන් මේ තැන රෙකමන්ඩ් කරනවා. බජට් එකට හරියන්න අපිට හොඳ එක්ස්පීරියන්ස් එකක් මෙතනදී ගන්න පුළුවන්.
අපි නාල එහෙම ගියා අපේ ලන්ච් එක ගන්න. ඉතින් මේක තමයි ලන්ච් බුෆේ එක. සාමාන්‍ය හොඳ වෙරයිටි එකක් තිබ්බා. කැමති රසයි. ඉතින් ඊළඟට අපි ගියේ ෆිෂ් තෙරපි එකක් කරන්න. ඉතින් මේක තමයි මගේත් ෆස්ට් එක්ස්පීරියන්ස් එක මේ වගේ ෆිෂ් තෙරපි එකක් කරපු අපේ Dayout පැකේජ් එකට මේකත් ඉන්ක්ලූඩ්. ඉතින් අපිට ගිහිල්ලා මෙන්න මේ වගේ එක්ස්පීරියන්ස් එකක් එතනදී ගන්න පුළුවන්. ලන්ච් එකෙන් පස්සේ පොඩ්ඩක් වෙලා නිදාගෙන හවස අපි ගියා අපේ තේ එක බොන්න. ඉතින් රොටි එකයි හැලප එකයි ඒ වගේම තව වඩේකුයි මේ ස්නැක් එකක් විදිහට අපිට දීලා තියෙනවා. වගේම ප්ලේන් ටී එකකුත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අද දවස ඇත්තටම ලස්සන දවසක් වුණා. හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඉතින් අපි දැන් ආයෙ ගෙදර යනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ කරත් කැමති වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ආස නම් මගේ channel එක subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් නැවතත් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයගලන්ට සුබ දවසක්.